Hi guys, so අලුත් මේක තුල Net Bro YouTube channel එක ගැන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද අපි මේ වීඩියෝ එක කරන්නේ කොහොමද ඔයාලගේ YouTube WhatsApp මොකක් හරි පැකේජ් එක මාර්ගයෙන් YouTube එකේ Facebook එකේ තියෙන වීඩියෝ free download කරගන්න කොහොමද කියලා. අපි වැඩි කතා බහක් නැතුව යමු අද වීඩියෝ එකට. හරි guys, අද අපි මේ වැඩේ කරගන්න ඕනේ මෙන්න මේ SnapTube කියන application එක. ඉතින් අපි සමහර වෙලාවට YouTube එකේ Facebook එකේ වීඩියෝ ඩවුන්ලෝඩ් කරන්න ඕන නම් අපිට anytime data හරි night time data හරි අවශ්‍ය වෙනවා. ඒ වුණාට අපිට මේ application එක හරහා ඔයාලා YouTube හරි Facebook හරි පැකේජ් එකක් ඔයාලගේ ෆෝන් එකට ඇක්ටිවේට් කරගෙන ඉන්නවා නම් අපිට පැකේජ් එක හරහා YouTube එකේ හරි Facebook එකේ හරි තියෙන වීඩියෝ එකක් මෙන්න මේ application එක හරහා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම බලමු YouTube එකේ තියෙන වීඩියෝ එකක් අපි මේ application එක හරහා ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලා. ඉතින් මම මේ විදියට මගේ YouTube app එකට යනවා. ඊට පස්සේ මම කැමති වීඩියෝ එකක් මම එකෙන් ඩවුන්ලෝඩ් කරලා පෙන්නනවා ඔයාලට. හරි. දැන් මට මෙන්න මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ වෙනවා. මම කරන්නේ මෙන්න මෙතන අග තියෙන තිත් තුන ටච් කරලා මෙතන share කියන එක තෝරගෙන මෙන්න මේ විදියට මෙතනින් download with SnapTube කියන එක තෝරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ වීඩියෝ එක කැමති quality එකක් තෝරගන්න ඕනේ. අපිට මේ වීඩියෝ එක download කරගන්න ඕනේ කැමති quality එකක් තෝරගන්න ඕනේ. මම මේ විදියට quality එකක් තෝරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදියට ඒ වීඩියෝ එක මේ app එක හරහා download වෙනවා. හරි. හරි guys, දැන් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද ඔයාලා Facebook එකේ වීඩියෝ එක මේ app එක හරහා download කරගන්න කොහොමද කියලා. මම මේ විදිහට මේ SnapTube කියන app එකට යනවා. ඊට පස්සේ ඔයාලා හරි දැන් ඔයාලා මේ app එකට ආපුවාම ඔයාලට පේනවා මෙතන Facebook කියලා උඩ එකක් තියෙනවා. ඔයාලා මේ විදිහට Facebook එක ටච් කරලා ඔයාලා මේ වෙබ්සයිට් එක හරහා යන හින්දා ඔයාලට ආයෙ මේක ලොගින් ඉන්න හරි රෙජිස්ටර් හරි වෙන්න වෙනවා. දැන් මම මෙතනින් වීඩියෝ එකක් Facebook එකේ තියෙන වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරලා පෙන්නන්නම් ඔයාලට. හරි දැන් මට මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මම දැන් මෙතන ඔයාලට පේනවා ඩවුන්ලෝඩ් කියලා බටන් එකක් තියෙනවා. ආන් ඒ බටන් එක ප්‍රෙස් කරලා ඔයාලා කැමති quality එකකින් මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඔයාලට. ඉතින් අද වීඩියෝ එක කොහොමද? ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එක like එකක් දාලා අපිව subscribe කරලා මේ වීඩියෝ එක ගැන දන්නේ නැති ඔයාලගේ යාළුවන්ට share කරන්න. ඉතින් අපි මේ වගේම වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.